සුබ දවසක්. තව පැය කිහිපයකින් උදා වීමට නියමිත ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උපත සිහි කරන ඒ නත්තල් දිනය වෙනුවෙන් ලංකාවාසී සියලුම කිතුණු ජනතාවට, ඒ වගේම ලෝකවාසී සියලුම කිතුණු ජනතාවට සුබම සුබ නත්තලක් වේවා කියා මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාට සුබ සන්ධ්‍යාවක්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පිහිට දෙවි රැකවරණය දේව ආශිර්වාදය ලැබේවා..